Hello everyone. දැන් මැද කෙස් යාම ඒ කියන්නේ මැද හරියේ තට්ටවීම ඇත්තටම ලොකු ජනගහනයකට තියෙනවා. පිරිමි වශයෙන් ඇත්තටම හුඟ දෙනකොට ඔය මැද කෙස් අඩුවීම මානසිකවත් බලපානවා, පෙනුමටත් ඒක බලපානවා. දැන් ඒ තට්ටේ හිටවන්න පුළුවන්ද? අනිවාර්යෙන් පුළුවන්. දැන් මේ ක්ලයන්ට් ඒ මැද හරියේ හිටවලා මාස කිහිපයයි වෙන්නේ. දැන් වර්ධනයක් පටන්ගෙන ඔතන තිබුණේ ලොකු කෙස් අඩුවක්. එතන තට්ටයක් තිබ්බේ. මේ කියන්නේ හිදසක් තිබ්බේ. ඉතින් අර දව මාස 5-6ක් යනකොට උතන පිරලා සම්පූර්ණ වෙනවා. අපි අර ඉස්සරහා කොටසේ කෙස් යන එකටත් බෙහෙත් අල්ලනවා. ඒක නොමිලේ කරන්නේ මාසපතාය ඇවිල්ලා බෙහෙතක් අල්ලන ඔළුවට Finasteride 0.25 කියලා. ඒකෙන් අර තියෙන කෙස් ටික ආරක්ෂා වෙනවා සහ තියෙන කෙස් කන හම් වෙනවා. ඒක අපි නොමිලේ කරන්නේ සම්පූර්ණයෙන්. මේක 50000ක් වටිනවා මාසෙකට. ඒතර ලක්ෂ 3ක බෙහෙත් නොමිලේ හම් වෙනවා. ඉතින් අර කෙස් අඩුවක් තියෙනවා හිතව ගන්න. තට්ට වෙලා ඉන්න ඕනේ නැහැ දැන්. ඇත්තට මේ තාක්ෂණය තියෙනවා ආයෙත් කෙස් කලම ගන්න. දැනුත් මාස කිහිපයක් ගිහිල්ලත් මේ ක්ලයන්ට්ගේ හොඳ පෙනුමක් තියෙනවා. ඕක තවත් වර්ධනය වෙලා ඝනකම් වෙනවා කාලෙත් එක්ක. ඒකේ අවසාන පින්තූර ටික අපි දාන්නම්. තව මාස කිහිපකින් වර්ධනය වුණාට පස්සේ ඒකත් එක්කම අර කෙස් වලට අවශ්‍ය පෝෂණයක් ගන්න. ඒකට අපේ තියෙනවා බැලන්ස් කියලා අතිරේකයක් ඒක ගන්න පුළුවන්. නැත්නම් පිටර දෙකක් සහ ඒ අවශ්‍ය එළවලු ඒ පළතුරු ඒ ආදී දේවල් ගන්න. මොකද කෙස් වර්ධනයට ප්‍රෝටීන් අවශ්‍යයි, khනිජ අවශ්‍යයි, විටමින් අවශ්‍යයි. ඉතින් ඒ ටික හරියට ගන්න ඕන. ඒ හැරෙන්න ඉතින් ලොකු දෙයක් නැහැ. කෙස් අඩුවක් තියෙනවා නම් ඇවිල්ලා ඒකට විසුමක් ගන්න අපෙන්. Keshatransplant. අමතන්න. 34% of Colombo district had diabetes, while another 1/3 had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න බැලන්ස් යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න, බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි. Kesha Transplant.